tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to grey as you fade away. Hello lamai, welcome back to my YouTube channel. අන්න ඉතින් හොඟ දවසකින් තමයි අද vlog එකක් අරගෙන එන්නේ. මේ දවස් ටික එළියට යන්නත් බැරි වුණා. හස්බන්ඩ්ුත් වැඩ. ඉතින් මට හිතුණා ගෙදර ඉඳන් මොකක් හරි vlog එකක් කරන්න ඕනේ කියලා ඔයාලට පෙන්නන්න. අනික ඔයාලට සුභාරංශයක් තියෙනවා කියන්න. මොකද දන්නවද? අපි වෙන අලුත් ගෙදරකට move වෙනවා ළඟදීම. අපි දැන් ඉන්නේ අර ඔයාලට මතක ඇතිනේ මේ ළඟදී කතා වුණේ ඉෂිකාව අර භූමිකම්පාව කොනේ මේ ළඟදී ලොකුම ලොකු ලංකාවේ දන්නවා තියෙන නිවුස් වල එහෙමත් ගියානේ. ඉතින් ඒක සාමාන්‍යයෙන් ප්‍රසිද්ධ නෑ ජපානයේ. ඒ වුණාට හස්බන්ඩ් විල් කරනවා මං ආවට පස්සේ ඒකත් ප්‍රසිද්ධ වුණා කියලා. අන්න එහෙ තමයි ඉෂිකාවල කනසාව කියන පැත්තේ. අපි ඒක හින්දානේ මේ මූව් වෙන්නේ හස්බන්ඩ්ගේ ජොබ් එකේ වැඩත් එක්ක. ඉතින් වෙලා තියෙන වෙන පැත්තකට යන්න. ඒ කොහෙද යන්නේ කියලා මම වෙන vlog එකකින් ඔයාලට කියන්නම්. හරි. ඒක තමයි ඉතින් තියෙන සුබ ආරංචිය. දැන් කේලන් ඇහුව ඇති. අද දවස ගැන කතා කරමුකෝ. අද මම ලොකු වැඩක් කරන්න තමයි යන්නේ. ලොකු කිව්වට ඒක ලොකු නෙවෙයි. ඉතින් මට චට්ටක් විතර ලොකුයි. දැන් ඉතින් අපි දෙන කතාව වුණා. දෙටයි දවල්ට දෙකටම අල්ලලා දැන් මොන හරි කනවා රැට මුයනවා කියලා පොඩි එකගතාවයකට ආවා. එයත් එක්ක ගුණා. ඉතින් මම අද දැන් යන්නේ මාළුපාන් හදන්න. උදේම නාගෙන කරගෙන. එහෙනම් අපි දැන් යමු මාළුපාන් හදන්න. ඔන්න දැන් ඉතින් මුලින්ම පාන් පිටේ, බිත්තර, සීනි, මාගරින්, ඊස් චුට්ටකුත් දාලා දැන් මේක අනාගන්න තමයි හදන්නේ. ඊට පස්සේ මම මේකෙන චුට්ටක් දැම්මා. මේක ගොඩක් රහයි කෑම වලට දැම්මහම මේ මිල්ක් එක. ඉතින් ඒකෙන චුට්ටක් දැම්මා. අනිත් ලොකුම කේස් එක තමයි මම මේ මාළුපාන් හදන්නේ පළවෙනි පාරට. මොකක් ඒද දන්නේ නැහැ ඉතින්. මෙන්න මේ ඩ්‍රයි ඊස්ට් එක තමයි මම යූස් කළේ. ඒ අතරතුර මගේ අල ටිකත් හොඳට තැම්බෙනවා. මාළුපාන් කියවට ඉතින් මාළු සැමන් මොකක්ද අද ගෙදර නැහැ. කමක් නැහැ ඉතින් තියෙන දෙයින් හදනවා. ගොඩක් කරාට ඉතින් මම නම් නැති කෑම තමයි හදන්නේ කියලා හැමදාම ප්‍රශංසා කරනවා අපේ හස්බන්ඩ්. ඔන්න තියෙනවා මගේ ඩෝ එක මං වොෂ් දාන කලින් ඩෝ කැන්ලා තමයි ගියේ. ඔන්න දැන් එකක් ඩබල් සයිස් වෙලා. තාම මේක හදලා ඉවර වෙන්න තව පැයක්වත් යනවා. ඉතින් ටී එකක් බීලම වැඩ පටන් ගන්න තමයි යන්නේ. කැල්විනිස් පැකට් එක නම් චුට්ටක් බොක්ස් එකට දාගත්තා. දැන් ඉතින් තියෙන්නේ ෆිලින් එක හදන්න. තෙල් චුට්ටක් දාගෙන ඒක රත් වෙනකන් ඉඳලා ඉඟුරු සුදුලුණු ඒ ටික දාලා ඔයාලා දන්නවද ඉතින් අනේ හැම දෙයක්ම දාගන්න ඕනේ ගෙදර තියෙන. හරිද? මහත් දාගත්ත ඔය කපාගත්ත හැම දෙයක්ම ඊට පස්සේ සොසේජ් ටිකක් දාලා ඒ ටිකත් හැඳින් ගෑවා. මාත් ඉතින් YouTube channel එකකින් බලලා තමයි වැඩ වගේ වැඩේ පටන් ගන්න හැදුවේ. දැන් ඉතින් එකෙන් බලුවට මං හදන්නේ මගේ විදිහට. ඔයාලා ඔයාලගේ විදිහට හදාගන්න ඉතින්. බනින්න හදන්නේ පාමට. මම මේක හදන ගමන් අපේ හබී බොයිගේ අම්මගෙනුත් මට කෝල් එකක් ආවා. එයාත් ඉතින් මට කියලා දුන්නා මෙහෙම හදන්න පුතේ මේ විදිහ හරි එහෙම කියලා එයාත් කියලා දුන්නා. අනික මම ඔය ගෙදර ඉන්න ගමන් එහෙම එක එක කෑම try කරලා බලනවා. ඉතින් ඒව මුලින්ම රස බලන්න දෙන්නේ අපේ අම්මටයි අක්කලටයි. පොඩි හිනාවක් දාලා රහයි කියලා නම් කියනවා. එයාලට උනත් දැන් තේරෙනවා ඇති මම නැති අඩුව. අයියෝ මට අමතක වුණානේ. මේකට දාන්න කලින් හල ටික පොඩි කරලා තමයි දාන්න ඕනේ. දැන් ඉතින් කරන්න දෙයක් නැහැ. හරි. දැන් ඒකත් ඉවරයි ෆිලන් එකත් හදාගෙන. ඔන්න දැන් හබී බොයි වැඩේ පටන් ගත්තා. එයාර දක්ෂයා මේ කපන කොටන තලන පොඩි කරන වැඩවලට පට්ටම වැඩ්ඩා. ඔන්න ඉතින් මේකෙන් බන් 8ක් විතර අපිට හදාගන්න පුළුවන්.
චූටි එකක් හදන්න. චූටි එකක්. මේ වගේ වැඩවලට මෙයා හරි කැමතියි. ඉතින් මාත් මෙයාව මේ වගේ දේවල් වලට එකතු කර ගන්නවා. මේක ඉතින් වැඩි හැඩ වැඩ ඕනේ නැහැ. ඉතින් මාළු පා එකක් වගේ පේනවා නම් එච්චරයිනේ. කෝන් අයින් ගැන වැඩි හිතන්න ඕනේ නැහැ. ඔන්න දැන් අපේ මාළු පාන් බටර් ටිකත් හදලා ඉවරයි. ඒක උඩින් බිත්තර සාරු ටිකකුත් ගාලා විනාඩි 18ක් විතර බේක් කරගන්න තමයි තියෙන්නේ. මෙන්න ඉතින් මාළු පාන් ටික හිතුවටත් වඩා ලස්සනට වෙලා තිබුණා. මේක ඉතින් ලංකාවේ කෙනෙක් බලනවා නම් එයාලට මහ ලොකු කෑමක් නොවෙන්න පුළුවන්. මාළු පා එකක් කන ගමන් ටී එකක් බොන්න තියෙනවා නම් අන්නේ හැංගීම කියන්න තේරෙන්නේ නැහැ. අන්න ඒකයි අපි දෙන්නට try කරලා බලන්න හිතුනේ. නිති යාළුවනේ බලන්න. එක්ක මල පැනලා ඉන්නේ මම වැඩ ගන්නවා කියලා. තරහ වෙලා ඉන්නේ. ගෙවල් මාරු වෙන්න ඉතින් මේ බඩු ලෑස්ති කරන ගමන් ඉන්නේ. ඊට වැඩිය හොඳ මෙරිලා යනවා කීකී දැන් ඔය ඉන්නේ. කවන්නේ ඉතින් කොහොම හරි ඔය ඉතින් ඔය කල්ලා. අනුනේ ඕනේ වයි එපා ඒ වයි ඔක්කොම තියෙනවා. දකින ඒවා අරගෙන ඒවා අඳින්නෙත් නැහැ. අපිට ඉතින් ගෙවල් මාරු කරන නිසා බඩු ගොඩක් තියෙන අරගෙන යන්න. ඉතින් අපි හිතුවා මෙහෙ තියෙනවා යමුත කියලා ට්‍රාන්ස්පෝර්ට් කම්පැනි එකක්. ඉතින් මෙතනින් පෙට්ටි දෙක තුනකුත් ගත්තා මේ බඩු ටිකක් දාන්න. එතකොට අපේ බඩු ටික ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ගියේ බෑන්ක් එකට හබීගේ වැඩ වගේ එකකට. අද චුට්ටක් කඩිය වැඩේ. ඉතින් අපිට ටික වෙලාවක් වෙයිටින් ඉන්න වුණා. ඔන්න ඉතින් ඊට පස්සේ පොඩි දඩයක් ගැහුවා. නැත්තම් බෑනේ ඉතින්. ෂේක් දෙයක් ගන්න. ස්ට්‍රෝබෙරි ෂේක් එක. はい、注文できますかもう。あ、注文ですか、はい追加注文です、はいすいません、じゃあ先にお釣りだけお貸ししてあ、もよいいっすよ。ろしいですか。お願いします。ඔන්න යන ස්ට්‍රෝබෙරි ෂේක් එකක් ගත්තා. මට අද ඒකට එච්චර ආස හිතුනේ නැහැ. සුපුරුදු විදිහට ෆැමිලි මාර්ට් එකේ කැෆේ ලැත් එකක් තමයි මං අද ගත්තේ. එයා ඉතින් අරන් එන්නම් කියලා ගියා. දැන් ඉතින් බලන් ඉන්න තමයි තියන්නේ. ඊට පස්සේ ඉතින් ගෙදරට ඕන කරන බඩ ටිකකුත් අරගෙන දැන් ගෙදර යන්න තමයි හදන්නේ. ඔන්න දැන් ඉතින් ගෙදර ඇහිලා සාමීට් කරි එකයි අන්නාසි එකකයි තමයි අද හදන්න යන්නේ. මම දන්නේ නැහැ මේ මෙනු එක නම් ගැලපෙනවද කියලා. ඒ වුණාට මේ විදිහට තමයි අද නම් මට හදන්න හිතුනේ. මේ දවස් ටික යාළුවනේ සතුට වගේම මාරම කාර්යබහුල දවස් ටිකක්. අලුත් ගෙදරට යන එක නම් සතුටේ තමයි. ඒ වුණාට මේවා අස් කරගෙන යද්දි තමයි චුට්ටක් අමාරු. අපි ගෙදර අනවශ්‍ය බඩු ගොඩක් සෙකන්ඩ් ස්ට්‍රීට් බඩු ෂොප් වලට දුන්නා. මොකද ඒවා අයින් කරනවා නම් මෙහෙ වෙනම වියදමක් යනවා. අලුත් ගෙදරට අරන් යනවා නම් තවත් ලොකු වියදමක් යනවා. මොකද මෙහි ඉඳලා පැය 6ක විතර දුරක් තියෙනවා. මේ මූව් වෙන එක නම් ඇත්තටම කිව්වොත් මට නම් දුකක්. ඒ වුණාට ඉතින් අලුත් ගෙදරකට යන නිසා හරිම ආසාවෙන් තමයි ඉන්නේ. එහෙට ගිහම මං ඔයාලටත් පෙන්නන්නම්කෝ. ඒ පැත්ත ගොඩක් ලස්සනයි. ඒ වුණාට ඉතින් මට දැන් මෙහෙ දාලා යන්නත් හරිම දුකයි වගේ. මොකද ඉතින් මෙහෙට පුරුදු වෙලා මෙහෙ දේවල් වලට හරිම දුකයි. මගේ කෑම කඩවල ටික දාලා යන්න තමයි මට ගොඩාක්ම දුක ඉතින්.
දැන් ඉතින් ඔන්න කතාවෙන් කතාව සෝයා මීට් එකත් හරි, අන්නාසි එකත් හරි. දැන් තියෙන්නේ ඉතින් රස බලන්න තමයි. අපිට අද ඔයාලා වීඩියෝ එකේ දැක්කටත් වැඩිය වැඩ ගොඩාක් කරගන්න පුළුවන් වුණ ලස්සන දවසක් වුණා. ඉතින් මේ වගේ කාර්යබහුල දවස් වුණත් අපිට ඔයාලත් එක්ක බෙදාගන්න පුළුවන් වුණා. එහෙනම් තවත් ලස්සන දවසකින් අපි හම්බෙමු. අදට මං ගෙහින් එන්නම්. පරිස්සමින් එන්න.